තෙරුවන් සරණයි. මං අද කතා කරන්නේ ගුරුකම් සම්බන්ධව. ගුරුකම් සම්බන්ධව අද සමාජයේ වැඩිහිටි කට්ටිය වගේම තරුණ කට්ටිය ගොඩක් දෙනා පෙළඹිලා ඉන්නවා ගුරුකම් කරන්න. ගුරුකම් කටයුතු ගත්තම නිවස් ආරක්ෂා, බහිරව පූජා, හදි හුණියන් කැපීම්, ඒ වගේම නඩු හබ ජය ගැනීම, විභාග ජය ගැනීම, ව්‍යාපාර රැකියා දියුණු වීම සඳහා ආරක්ෂා යන්ත්‍ර, ඒ වගේ ගොඩක් වැඩ කටයුතු තියෙනවා ගුරුකම් සම්බන්ධව. ඒ අතරින් ගත්තම ගොඩක්ම එන්නේ වශී ගුරුකම් සම්බන්ධව. වශී ගුරුකමක් කරගන්න ඔයාලා එන්නේ ඔයාලා ආදරය කරන කෙනා දාලා ගියාම, එහෙම නැත්නම් එයාට වෙන අනියම් සම්බන්ධකම් ඇති වුණාම ඒ කෙනාව ඔයාලා ළඟට ගන්න තමයි ඔය කට්ටිය වශී ගුරුකමක් සම්බන්ධ වැඩ කටයුතු කරගන්න එන්නේ. ඉතින් ඔයාලා ආදරය කරන කෙනාට වෙන අනියම් සම්බන්ධකම් එහෙම තියෙනවා නම් ඔයාගේ ස්වාමි පුරුෂයාට හෝ බිරිඳට ඒ තියෙන අනියම් සම්බන්ධකම් සේරම දේවල් සම්පූර්ණයෙන්ම දවස් 3ක් ඇතුළත නතර කරලා ඔයාලගේ දෙපා මුල ළඟ බල්ලෙක් වගේ ඉන්න විදිහට මං වැඩේ කරලා දෙන්නම්. ඉතින් ඒ වගේ ඉන්නවා නම් මට කතා කරන්න. මං ඒ කට්ටියට මට පුළුවන් අයුරින් මට පුළුවන් උපරිමයෙන් මං පිහිට වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාලට කියන්නේ ඔයාලගේ යාළුවෝ හරි කවුරු හරි ඉන්නවා නම් ඒ වගේ ආදරෙන් පැරදිලා අසරණ වෙලා දුක් විඳිනවා නම් ඉතින් ඒ කට්ටියට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. එහෙනම් මං අද මෙතනින් වීඩියෝ එක නතර වෙනවා. තෙරුවන් සරණයි.